ශිල්පී මනස සම්පත්තෙන් ගොන් සරත් චන්ද්‍රසිරි සහ ගිරාජ් කෞශල් යන අති දක්ෂ කලාකරුවන් තිදෙනාම මේ වන විට රෝගාතුරෝ ප්‍රතිකාර ලබන බව ඔබ අප කවුරුත් දන්නා කරුණාක්ෂක සිත් තුළ ලැබුම් ගැසිටන මෙම ආදරණීය කලාකරුවන්ගේ ගිලන් වීම ගැන මේ දිනවල වෙබ්අඩවි සහ YouTube නාලිකාවලින් විවිධාකාරව විකෘති පුවත් නැවෙන මොහොතක අපි හිතුවා සම්පත් එන්නකෝන් මහතා පිළිබඳව ඔහුගේ ආදරණීය බිරිඳ රත්නා ලාලිනී මහත්මියගෙන් විමසන්න ඇය පවසන්නේ මෙවන් කතාවක්. රෝගාතුර තත්ත්වයට පත්වයේ මේ මස පස්වෙනිදායි මීට පෙර සිටම අක්මා බද්ධ සැත්කමක් වෙනුවෙන්ම සූදානමින් සිටියා. නමුත් හදිසියේ මැතිව අසනීප තත්ත්වය මත ඔහුව කොළඹ ජාතික රෝහලේ අක්මා බද්ධ කිරීමේ ඒකකේ මේ මාසක ප්‍රතිකාර වෙනුවෙන් නැවැත්වීමට සිදු වුණා. පස්වෙනි වර්ගයේ අක්මාවක් ලැබුණු පසු හැකි ඉක්මනින් නිගී සැත්කම කිරීමට බලාපොරොත්තු වෙනවා. මෛත්‍රීවරුන්ගේ සම්බන්ධීකරණය තුළ ඉක්මනින් නිගී වර්ගයේ අක්මාවක් ලැබේවි යයි අප බලා සිටිනවා. ප්‍රේක්ෂකයන්ගේ ආශිර්වාදයෙන් මෙම තාරකාත්‍රිත්වය ඉක්මනින් සූපත් වී නැවත අපගේ සිත් සංසාලනට පැමිණේවා යන්න අපගේ පැතුමයි. තාමත් ඔබ අපව subscribe කරලා නැත්නම් දැන් අපව subscribe කරන්න. bell button එක click කිරීමෙන් අපගේ නවතම video දැන් ඔබට නරඹන්න පුළුවන්.